සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අදත් අපි අලුත් මාතෘකාවක් ඔස්සේ පොඩ්ඩක් කතා කරන්න හිතුවා. පහුගිය කාලේ බොහෝ දෙනෙක් මගෙන් ඉල්ලපු ඉල්ලීමක ප්‍රතිඵලයක් හැටියට. අද අපි කතා කරන්න යන්නේ හුඟ දෙනෙකුටම ප්‍රශ්නයක් වෙලා තියෙන මේ වනජීවී ඡායාරූපකරණයට එළඹෙන්න මොනවද කළ යුත්තේ කියන එක. අපි අද ඒ ඔස්සේ කරුණු 10ක් අරගෙන ඒ කරුණු 10 ඔස්සේ මේ ගැන කතා කරන්න උත්සාහ කරනවා. පළවෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරන්න කැමති වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න කලින් ඔබ හොඳට හිතලා බැලිය යුතුයි ඇයි ඔබ වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්නේ කියලා. අද ඉස්සර වගේ නෙමෙයි. ඉස්සර ඇත්තටම ඡායාරූප කලාව විශේෂයෙන්ම වනජීවී ඡායාරූප කලාව බොහොම සල්ලි තියෙන මිනිස්සුන්ගේ විනෝදාංශයක්ව පැවතියේ. නමුත් මේ වෙනකොට වර්තමානයේ ඩිජිටල් තාක්ෂණයත් එක්ක මේකට නැඹුරු වෙන මේකට ප්‍රවණතාවය දක්වන ප්‍රමාණය බොහෝ සෙයින් වැඩි වෙලා තියෙනවා. නමුත් අපි හැමතිස්සෙම හිතන්න ඕනේ ඔබගේ මොන අරමුණකටද ඔබ වනජීවී ඡායාරූප ශිල්පීට එළඹෙන්නේ කියලා. ඒක ඔබගේ මූල්‍ය ප්‍රතිලාභ බලාපොරොත්තු වෙන්නම් මම ඔබට අවවාදයක් කරනවා. එහෙනම් නැවත වරක් ඔබ මේ ගැන සිතියා බැලිය යුතුයි. ඒකට හේතුව තමයි ලංකාව වගේ රටක වනජීවී ඡායාරූප ශිල්පියෙකුට වනජීවී ඡායාරූපයකට නිසි අගයන් නිසි වටිනාකමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔබ මේ වටිනා කියන මෙවලම් වලට වියදම් කරන මුදල පසු කාලීනව ඔබට හිතුනොත් එහෙම ඔබ ඒ කලේ අපරාධයක් කියලා ඔබට ඉතුරු වෙන්නේ පසුතැවීමක් විතරයි. ඒක නිසා මම නැවතත් කියනවා මූල්‍ය ප්‍රතිලාභ බලාපොරොත්තු වෙනනම් ඔබ මේ කලාව හදාරන්න උත්සාහ කරන්නේ ඔබ දැම්මම ඒ අදහස අත්හැරගන්න. නැතහොත් ඔබගේ ඒකායන ප්‍රාර්ථනීය වෙලා තින්නේ මේක විනෝදාංශයක් හෝ එහෙම නැත්නම් ඔබගේ මේ ක්‍රියාශීලී චර්යා රටාවන් එක්ක ඔබගේ මනසට යම්කිසි විවේකයක් නිවාඩුවක් දෙන්න නම් ඔබට සුදුසුම දේ තමයි ඔබ මේ තෝරගන්නේ. ඒක නිසා පළවෙනි කාරණාව හැටියට මම ඔබට කියනවා මතක් කරලා දෙනවා ඔබ කුමන කරුණක් අරබයාද වනජීවී ඡායාරූප ශිල්පියට එළඹෙන්නේ කියන එක ගැන හොඳට හිතලා බලන්න. ඔබ එසේ සිතුවට පස්සේ අපිට පුළුවන් ඊළඟ අවධියට යන්න. හැබැයි මේ සියල්ල කරන්න කලින් දෙවැනි කාරණාව හැටියට මම මතක් කරනවා ඔබ ඡායාරූප ශිල්පය කියන මේ කලාව හොඳට ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ. ඒ ශාස්ත්‍රය ගැන නිසි අවබෝධයක් නැතුව ඔබට මේ වනජීවී ඡායාරූප ශිල්පය කරගෙන යන්න අමාරුයි. පැහැදිලිව පින්තූරයක් ආවරණය කරගන්නේ කොහොමද කියන එක අපිට උගන්වන්නේ ඡායාරූප ශිල්පය ඉගෙන ගනිද්දී. මේ ඡායාරූප ශිල්පේ නිසියාකාරව ඔබ හදාarලා තියෙනවා නම් ඔබට වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න පළවෙනි අඩිතාලම ඔබ දාගෙන ඉවරයි. එතකොට දෙවෙනි කාරණාව හැටියට මම මතක් කරන්නේ මේ ඡායාරූප ශිල්පයේ පිළිබඳ තියෙන ශිල්පීය ඥානය ඔබ වඩවා ගත යුතුයි. ඒ පිළිබඳ මනා අවබෝධයක් තිබිය යුතුයි. ඔබට වනජීවී ඡායාරූප ශිල්පියෙක් වෙන්න අවශ්‍ය නම්. තුන්වෙනි කාරණාව තමයි ඔබගේ කැමරාව කුමන මාදිලිය කැමරාවක් වුණා. ඒක ප්‍රාථමික අවධිය එකක් වෙන්න පුළුවන්, මධ්‍යම අවධිය එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊ타මත්ම දියුණු අවධියේ විශාල තාක්ෂණික පහසුකම් ගොඩක් එක්ක ආපු මිලාදික කැමරාවක් වෙන්නත් පුළුවන්. මේක මොනවා වුණත් ඔබ ඔබගේ කැමරාව ගැන ඊ타මත් හොඳින් කරුණු කාරණා දැනගත යුතුව තිබෙනවා. ඒ කැමරාව හසුරුවීම පිළිබඳ ඔබට අවබෝධයක් නැත්නම් ආයෙත් ඔබට මේ ශිල්පය කරන්න බෑ. ඒක නිසා ඔබට මේ තමුන් සතුව තියෙන මේ මෙවලම මොන මෙවලම වුණත් මොන જાතිය වුණත් මොන බ්‍රෑන්ඩ් නේම් එකක් යටතේ ආවොත් මිල ගණන් කෙසේ වුණත් ඔබට සිද්ධ වෙනවා මේකේ සියලුම තාක්ෂණික දේවල් ඉතා හොඳින් අධ්‍යයනය කරලා තියාගන්න. ඔබට ලැබෙන සුළු කාල පරාසයක් තුළදී මේකේ අවශ්‍ය කරන settings එහාට මෙහාට කරලා නිසි ආවරණය ලබා ගන්න ඔබට හැකියාව තියෙනවා නම් ඔබ තුන්වෙනි කාරණාව සම්පූර්ණ කළා වෙනවා. ඒ විතරක් නෙමෙයි. දැන් ඔය සියලු කාරණාත් එක්ක ඔබ තව දැනගත යුතු කාරණාවක් තියෙනවා. ඒක තමයි මේ සත්තුන්ගේ චර්යා රටාවන්. සත්තුන්ගේ චර්යා රටාවන් දැනගන්නේ නැතුව, සත්තුන්ගේ චර්යා රටාවන් ගැන අවබෝධයක් නැතුව ඔබ මේ කලාව ඉදිරියට කරගෙන යන්න බෑ. ඒකට ගොඩාක් ප්‍රශ්න පැන නගින අවස්ථා එනවා. කාලයක් ඔබට කරගෙන යනකොට අද මම මේ කියපු දේ කොයිතරම් සත්‍යතාවයක් තියෙනවද කියන එක පසු කාලීනව වැටහි. හැබැයි ඔබ පටන් ගන්න ආධුනිකයෙක් හැටියට එහෙම නැත්නම් ඔබ ඉස්සෙල්ලාම අතපොත් තියන්න යන මේ කලාවට මම යම්කිසි උපදේශයක් හැටියට දෙනවා. සතුන්ගේ චර්යා රටාවන් ගැන නිසි අවබෝධයක් ලබාගෙන ඉන්න ඕනේ. දැන් අපි දන්නවා ඔබත් දන්නවා මංගල ඡායාරූපකරණයේ යෙදෙන බොහෝ ඡායාරූප ශිල්පී දැන් ප්‍රී ෂූට් එක කියලා එකක් කරනවා. මේ වර්තමානයේ ප්‍රී ෂූට් එක ඇත්තටම මේක ෆැෂන් එකක් හැටියට උනාට අතීතයේ
ඒ මේකේ මුඛ්‍ය පරමාර්ථය උනේ ප්‍රී ෂූට් එකක් කරන එකේ මුඛ්‍ය පරමාර්ථය උනේ මේ මනමාලියාගේ චර්යා රටාවන් පිළිබඳ නිසි අවබෝධය ඡායාරූප ශිල්පියට අධ්‍යයනය කරන්න තමයි මේ ප්‍රී ෂූට් එක කරන්නේ. ඒගොල්ලන්ගේ මොන ඇන්ගල් එකටද ලස්සන, කොයි කෝණේද ඒගොල්ලන්ට හොඳටම ගැලපෙන්නේ, මොන කෝණේදද ඒගොල්ලන්ගේ මූණල් වල ලස්සන ඉරියව් පෙන්නේ, මේ සියල්ල අධ්‍යයනය කරගන්න තමයි ඡායාරූප ශිල්පියට ප්‍රී ෂූට් එක ලැබුණේ. නමුත් අද වෙනකොට ලෝකේ විලාසිතාවක් වෙලා තියෙනවා මේ ප්‍රී ෂූට් එක. එතකොට ඒ ප්‍රී ෂූට් එකේ සංකල්පයම තමයි මම මේ ඔබට කියන්නේ. හැබැයි ඔබට සතුන්ගේ චර්යා රටාවන් කරන්න කැමති පරිසරයකට අරගෙන ගිහිල්ලා ඔබට විධානයක් දීලා කියන්න බෑ මේ විදියට ඉන්න කියලා. ඒක නිසා ඔබට සිද්ධ වෙනවා ඔබට ලැබෙන වේලාවකදී කාලයකදී ඔබ ඉන්න පරිසරයක් තුළ මේ සත්තුන්ගේ චර්යා රටාවන් පිළිබඳ අවබෝධයක් ලබා ගන්න. ඒ ගැන අධ්‍යයනයක් කරන්න. එතකොට හතරවෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරේ සතුන්ගේ චර්යා රටාවන් පිළිබඳ හොඳ අවබෝධයක් ලබා ගන්න. ඒ ගැන අධ්‍යයනය කරන්න. ඔබට ඒ සඳහා අවශ්‍ය සියලුම සම්පත් මේ වෙනකොට තියෙනවා. දැන් තාක්ෂණය බොහොම දියුණුයි. සමාජ මාධ්‍ය ඔස්සේ ඔබට හුඟක් කරුණු කාරණා හොයා ගන්න පුළුවන්. අන්තර්ජාලය ඔස්සේ ඔබට හුඟක් කරුණු කාරණා හොයා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි YouTube channel එක ඔස්සේ ඔබට බොහෝ සතුන්ගේ චර්යා රටාවන් වනෝද්‍යානයකට යන්නේ නැතුවම ගෙදර ඉඳගෙන ඔබට ඔබේ ජංගම දුරකථනයෙන් අධ්‍යයනය කිරීමේ හැකියාව අද ලැබිලා තියෙනවා. මේ කරුණු හතර සාක්ෂාත් කරගත්තට පස්සේ ඔබට තව වඩවා ගත යුතු ගුණාංගයක් තියෙනවා. මේ ගුණාංගය ඔබට නැතුව මේ ඡායාරූප කලාව කරන එකේ කිසිම තේරුමක් නැහැ. ඒකෙන් ඔබට වෙන්නේ ඔබ තව තවත් ආතතියටපත් වෙන එක හා මහන්සි වීම පමණයි. ඒක තමයි ඉවසීම. ඉවසීම නැති කිසිම ඡායාරූප ශිල්පියෙකුට වනජීවි ඡායාරූප ශිල්පය හදාරන්නත් බෑ. වනජීවි ඡායාරූප ශිල්පියෙක් වෙන්නත් බෑ. ඒකට බොහෝ හේතු තියෙනවා. ඔබ යන්නේ ඔබ දැන ඉන්න ඔබට ඔබ ඉන්න පරිසරයකට නෙමෙයි. ඔබ යන්නේ ආගන්තුක පරිසරයකට. ඔබ යන්නේ ඔබ දන්න සතෙකුගේ පින්තූරයක් ගන්න නෙමෙයි. gedara හීලෑවට ඇති කරන සතෙකුගේ පින්තූරයක් ගන්න නෙමෙයි. මේක නිසා ඔබට සිද්ධ වෙනවා ඉවසීම වඩව ගන්න. මම කලින් කාරණාවේදී ඔබට කිව්වා සතුන්ගේ චර්යා රටාවන් අධ්‍යයනය කරන්න කියලා. මට ඒ කාරණාව සම්බන්ධයෙන් තව පුංචි කාරණාවක් ඔබට මතක් කරන්න ඉඩ දෙන්න. gedara ඇති කරන බලලගේ චර්යා රටාවන් අධ්‍යයනය කිරීම තුළ ඔබට 99.9%ක්ම වනයේ ජීවත් වෙන දිවියගේ චර්යා රටාවන් ගැන නිසි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. අන්න ඒ වගේ ගෙවත්තේ ඉන්න කුරුල්ලෝ බොහෝ විට මයිනුන්ගෙන්, දෙමලිච්චන්ගෙන්, පොල්කිච්චන්ගෙන් ඔබ නිතර දිවිලි දකින කුරුල්ලන්ගෙන් ඔබට යම් ආభాෂයක් යම් අධ්‍යයනයක් කරලා ඒ පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මම ඒ කාරණාව නැවත මතු කරේ. මට ඒක කලින් කාරණාවේදී මතු කරන්න බැරි වෙච්ච හින්දා මම නැවත අපේ පස්වෙනි කාරණාවට එන්න මේ ඉවසීම කියන එක. අපි දන්නවා පන්ති කාමරයක අපි හිටියත් හුඟක් වෙලාවට වැඩි දඟලන කරන ශිෂ්‍යයාගෙන් ගුරුවරු අහන එකක් තමයි මොකද මේ සතෙක් වගේ හැසිරෙන්නේ කියලා. ඒකට හේතුවක් තියෙනවා. සතෙක් වගේ හැසිරෙන්නේ ඇයි කියලා කියන්නේ දෙන කිසිම විධානයක් කනකටවත් ගන්නෙ නැහැ. එයාට ඕන විදියට තමයි හැසිරෙන්නේ. අන්න ඒ හින්දා තමයි හුඟක් වෙලාවට ඔය ගුරුවරු කියන්නේ මොකද සතෙක් වගේ හැසිරෙන්නේ කියලා. එතකොට සත්තුන්ගේ චර්යා රටාවන් අපිට හසුරු වීමේ හැකියාවක් නැහැ. අපිට සිද්ධ වෙනවා සත්තුන්ගේ චර්යා රටාවන් වලට අනුගත වෙන්න. මේ චර්යා රටාවන් වලට අනුගත වෙලා උන්ට ඒ සුදුසු පරිසරයකදී පින්තූර ගන්න අපිට ඉවසීම තිබෙන්නම ඕනේ. දේශගුණික බලපෑම් උඩ, කාලගුණික විපර්යාසයන් උඩ, ඒ පරිසර තත්ත්වයන්ගේ වෙනස් වීම උඩ සතුන්ගේ චර්යා රටාවන් වෙනස් වෙන්න පුළුවන්. ඔබ වනයේට පිවිසි වෙලාවක ධාරානිපාත විදියට වර්ෂාවක් ඇදහැලෙන්න ගත්තොත් සතාගේ චර්යා රටාව වෙනස් වෙනවා. වෙනදට එන සතා නැවිදිලා ඉන්න පුළුවන්. එතකොට ඔබට සිද්ධ වෙනවා නැවතත් ඒ සතා එනතුරු රැඳී සිටින්න. එහෙම නැත්නම් නැවත වතාවක් එතනට එන්න. ඒකට ඔබ ඉවසීම කියන ගුණාංගය ප්‍රගුණ කරලා තිබුණ නැත්නම් ඔබට මේ කාර්ය කරගෙන යන්න බැරි වෙනවා. ඔබ විඩාවටපත් වෙනවා. ඔබ ඒ ගැන අපහසුතාවයකටපත් වෙනවා. ඒ අපහසුතාවය තුළ ඔබ මේ සියල්ල අත්හැරලා දැමීමට බොහෝ ඉඩකඩ තියෙනවා. එම නිසා මම ඔබට කියනවා ඉවසීම කියන ගුණාංගයේ වනජීවී ඡායාරූප ශිල්පියෙකුට තිබිය යුතුම ගුණාංගයක් මේ ඡායාරූප කලාව ඉදිරියට කරගෙන යන්න. මම ඔබට දැන් කරුණු 5ක් ඔස්සේ විස්තර ගෙනල්ලා දුන්නා. පළවෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරේ වනජීවී ඡායාරූප ශිල්පියෙක් වන්නේ ඇයි කියන එක ගැන හොඳට හිතලා බලන්න කියලා. දෙවෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරේ ඔබ ඡායාරූප ශිල්පී පිළිබඳ ශිල්පීය ඥානය හොඳට ප්‍රගුණ කරන්න කියලා. තුන්වෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරා ඔබගේ කැමරාව කුමන මාදිලියේ කැමරාවක් වුණත් ඒ කැමරාව පිළිබඳ සියලුම දත්ත ඒ කැමරාව පිළිබඳ තියෙන සියලු තාක්ෂණික දේවල්
ඉගෙන ගන්න කියලා. හතරවෙනි කාරණාව හැටියට මම මතක් කළා ඔබට සතුන්ගේ චර්යා රටාවන් අධ්‍යයනය කරන්න කියලා. පස්වෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කළේ ඉවසීම වඩවා ගන්න කියලා. දැන් මේ පස්වෙනි කාරණා ටික ඔබ සම්පූර්ණ කරා නම් ඔබට දැන් පින්තූරයක් ගන්න පුළුවන් පරිසරය ඔබ හදාගෙන තියෙනවා. දැන් අපි මේ පින්තූරය ගන්න කොහෙන්ද පටන් ගන්න? ඒක හොඳ ප්‍රශ්නයක්. වනයේකට යන්න කලින් අපිට සුදුසුම පරිසරය තමයි ඔබට නිදහස් ඔබගේ පරිසරය වෙන ඔබගේ ගෙවත්ත. මේ පරිසරය තුළ ඔබට පුළුවන් ඔබ කැමති විදියට ඡායාරූපයක් අරගන්න සතෙක්ගේ ඡායාරූපයක් ඔබේ කැමරා කාචයට හසු කරගන්න සුදුසුම් පරිසරය තමයි ඔබගේ ගෙවත්ත. ගෙවත්තේ නිවාඩු පාඩු ඉන්න ගමන් ඔබගේ කැමරාව තියාගෙන වත්තට එන සතුන් වර්ග ඡායාරූපෙට ගන්න. ඒ ඡායාරූපෙට නගන අතර වාරේ ඔබට විවිධ දේවල් දැනගන්න පුළුවන් වේවි. සතුන් නිගිල්ලෙන විදිය, සතුන් කෑම කන විදිය, එතකොට සතුන් උන්වන් අතර sannivedanaya කරන විදිය මේ ගැන අවබෝධයක් ලබා ගන්නත් පුළුවන්. ඔබ මේ අවධානයේ මේ ගැන අවධානය යොමු කරලා ඉවරලා ඒ පිළිබඳව ඒ පරිසරය තුළ ඔබ මේ ඡායාරූප කලාව කරගෙන යනකොට ගෙවත්ත තමයි ඔබට තියෙන හොඳම තැන. විශ්වාස කරන්න. මම මගේ ගෙවත්තේ කුරුළු වර්ග 42ක් මේ වෙනකොට ඡායාරූපයට නගාගෙන තියෙනවා. මමත් හිතුවේ නෑ ඒ තරම් කුරුළු විශේෂ ප්‍රමාණයක් මට ඡායාරූපයට නගන්න පුළුවන් කියලා. වෙනසකට තිබුණේ මම මගේ ගෙවත්තට එන කුරුල්ලෝ නිතරම අධ්‍යයනය කරන්න ගත්තා. ඒ අධ්‍යයනය කිරීම තුළ මට නිවාඩු ලැබෙන හැම අවස්ථාවකම මම මේ ඡායාරූප ශිල්පය කරන්න පටන් ගත්තා. ඒ තුලින් තමයි මට පුළුවන් වුණේ කුරුළු වර්ග 42ක් මගේ ගෙවත්තේ ඡායාරූපයට නගා ගන්න. කොළඹට තදාසන්න පෙදෙසක නම් කොළඹ නගර මැදේ නොවේ නම් ඔබටත් මේ හැකියාව මේ පහසුකම තියෙනවා. ඒ හින්දා මම ඔබට කියන්නේ ගෙවත්තෙන් ඔබේ ඡායාරූප ශිල්පයට අතපොත් තියන්න විශේෂයෙන්ම වනජීවී ඡායාරූප ශිල්පයට. ඒ මම ඔබට මතක් කරේ 6 වෙනි කාරණාව. ඒ 6 වෙනි කාරණාව වනෝද්‍යානයක් තුළට යන්නට පෙර ඔබට ඉතාමත් හොඳ පෙරහුරුවක් වෙයි ගෙවත්තේ ඔබ ගන්නා ඡායාරූප ටික. 7 වෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරන්නේ සතුන්ගේ ඔබ අරගත්ත ඡායාරූප ඔබ දන්න කියන අයට පෙන්වලා ඉවරලා ඒ අයගෙන් ಗುಣ දොස් විචාරය කරන්න. විශේෂයෙන්ම ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ. ඔබගේ බොහෝ යාළුවෝ ඔබට බොහෝ හිතවත් මිනිස්සු කියයි මචං ඒක නියම පින්තූරේ මාරයි හරිම ලස්සනයි කියලා. හැබැයි මතක තියාගන්න ඒක නෙමෙයි වෙන්න ඕනේ. ඔබගේ සිත නොරිදවන්න ඔවුන් නිසේ කිව්වත් මම ඔබට කියනවා ඔබ සැලකිලිමත් විය යුත්තේ ඔබගේ පින්තූරේ වැරදි ටික ඉතාමත්ම හොඳින් ඔබට වටහලා දෙන අනිත් මනුෂ්‍ය කොට්ටාශය ගැන. ඔවුන් කෙරෙහි ඊර්ෂ්‍යාවවත් ක්‍රෝධයක්වත් වඩවා ගත යුතු නෑ. මතක තබා ගන්න. ඔවුන් තමයි ඔබව නිවැරදි කරන මනුෂ්‍ය කොට්ටාශය. ඒ නිසා ඔවුන්ව ගරු කටයුතු පුද්ගලයන් හැටියට අරගෙන ඔබගේ වැරදි ටික නිවැරදි කරගන්න උත්සාහ කරන්න. ඒක තමයි කළ යුතු සුදුසුම දේ. ඊට අමතරව ඔබ ගන්න සියලු ඡායාරූප ප්‍රවීණ ඡායාරූප ශිල්පියෙකුට විශේෂයෙන්ම වනජීවී ඡායාරූප ශිල්පියෙකුට මේවා පෙන්වලා ඒවැ ಗುಣ දොස් අහන්න. අහලා ඒ තුලින් ඉගෙන ගන්න කරුණු වලින් ඊළඟ අවධියේදී ඔබේ වැරදි ටික නිවැරදි කරගෙන මේ වැරදි අතික්‍රමණය කළ ඉවරලා නිවැරදි අනාවරණය ලබා ගන්න එක පිළිබඳ අවබෝධයක් ඔවුන්ගෙන් ලබා ගන්න. මම විශ්වාස කරනවා දැනට ශාස්ත්‍රයේ ඉන්න මේ වනජීවී ඡායාරූප ශිල්පේ නියැලෙන මට ඕනම කියන්න බෑ. බොහෝමයක් ප්‍රවීණ වනජීවී ඡායාරූප ශිල්පී ඒ වෙනුවෙන් ඔබ කාට වුණත් උදව් කරાવી. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. 7 වෙනි කාරණාව තමයි මම ඔබට කිව්වේ මේ ගන්න ඡායාරූප ඔබ අන් අයට පෙන්වන්න කියලා. 8 වෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරන්නේ නව ශිල්පීය ක්‍රම ගැන යාවත් කාලීන වෙන්න. අපි බොහෝ දෙනෙක් මූලික කරුණු ටික දැනගත්තට පස්සේ අලුත් කරුණු ගැන සොයා බලන එක අමතක කරලා දානවා. අපි යාවත් කාලීන වෙන එක නතර කරලා දානවා. මතක තියාගන්න. යාවත් කාලීන නොවන ඔබ එකම තැනක එකම විදියට පල් වෙන වනජීවී ඡායාරූප ශිල්පියෙක් වේවි. එසේ නොවන්න නම් ඔබට අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා අලුත් තාක්ෂණික කරුණු හා අලුත් දේවල් ගැන යාවත් කාලීන වෙන්න. ඉතින් 9 වෙනි කාරණාව හැටියට මම ඔබට මතක් කරන්නේ හැකි සෑම අවස්ථාවකම ප්‍රවීණ ඡායාරූප ශිල්පියෙක් එක්ක වනගත වෙන්න. ප්‍රවීණ ඡායාරූප ශිල්පියෙක් එක්ක වනගත වීම තුළ සංචාරයකට සහභාගී වීම තුළ ඔබට පුළුවන්කම ලැබෙනවා ඔහුගේ චර්යා රටාවන් හා ඔහු කරන කියන දේ ගැන නිසි අවබෝධයක් ලබා ගන්න. ඒ අවබෝධය තුළ ඔබට හැකියාව ලැබෙනවා තව අඩියක් ඉස්සරහට තියන්න. විවේකයක් ලැබෙන විටකදී
ඔහුගෙන් විමසා දැනගන්න ඔබගේ ඡායාරූප ඔහුට පෙන්න ඔබ ගත ඡායාරූපේ නිවැරදිව ආවරණය කරගෙන තියෙනවද නැද්ද? නැත්නම් ඔබ තව දුරටත් හැදෑරිය යුතු වඩවාගත යුතු දේවල් මොනවද කියන්නේ? ඔහු අනිවාර්යයෙන්ම ඔබට ඒ ගැන හොඳට කියා දේවි. ඒ ගැන විශ්වාසයෙන් කටයුතු කරන්න පුළුවන්. හැබැයි ඒ වෙනුවෙන් ඔබ තෝරගන්න මාර්ග උපදේශකයා ඔබේ ගුරුවරයා කවුද කියන එක ගැන ඔබ සවිඥානික විය යුතු බවත් මම මතක් කරලා දෙනවා. කරුණු නාමයක් මම දැන් ඔබට කිව්වා. දසවෙනි කාරණාව මම ඔබට කියන්නේ දිගටම පින්තූර අරගන්න. සතත අභ්‍යාසය කියන එක ඊටාම වැදගත් අපි වගේ මිනිස්සුන්ට. මොකද මිනිස්සුන්ගේ චර්යා රටාවන් වගේම සතුන්ගේ චර්යා රටාවන් වෙනස් වෙනවා. ඒ වගේම මෙවලම් වෙනස් වෙනවා. තාක්ෂණික දේවල් වෙනස් වෙනවා. මේ සියල්ල ඔබට අත්හදා බලන්න පුළුවන් දිගටම මේ අභ්‍යාසයේ යෙදුනොත් විතරයි. එහෙමනම් හොඳ වන ජීවි ඡායාරූප ශිල්පියෙක් වෙන්න නම් ඔබ දිගටම මේ ශිල්පය හැදෑරිය යුතුයි. දිගටම මේ අභ්‍යාසයේ යෙදිය යුතුයි. ඒකලම මම ඔබට ඉතාමත් කරුණාවෙන් මතක් කළ යුතු කාරණාවක් තියෙනවා. මේ පරිසරය, මේ ගහකොළ, මේ සතා සීපාව තමයි ඔබට වනජීවි ඡායාරූප ශිල්පියෙක් වෙන්න උදව් කරන්නේ. එතකොට ඒ වනජීවීන්, ඒ වනගහනේ, ඒ ඇලදොල රැක ගැනීම ඔබගේත් මගේත් පරම යුතුයකම. ඒකත් මතක තියාගන්න. ඒට විරුද්ධව වෙන ඕන කෙනෙක් වෙනුවෙන් ඔබට විරුද්ධ වෙන්න හොඳ අයිතියක් තියෙනවා. ඒකත් මතක තියාගන්න. අපි කරන්නේ මේ පරිසර පද්ධතිය රැක ගැනීම තුළ මිනිස්සුන්ට හුස්ම ගන්න තියෙන ඉඩකඩ ඇහිරෙන එක වළක්වන එක. මේ ගස් ටික කපලා දැම්මොත් අවශ්‍ය කරන ඔක්සිජන් ප්‍රමාණය නැතුණු මතක තබා ගන්න. ඔබත් මමත් ලොකු අවධානමක වැටෙනවා. ඒ විතරක් නෙමෙයි. මේ පරිසරයේ මේ දිය ඇලි මේ ගහකොළ සතාසිව්පා සියල්ල අපි වර්තමාන පරපුර විසින් අනාගත පරපුරෙන් ඉල්ලගත්ත දායාදයක්. අපේ යුතුයකමක් තියෙනවා මේ සියල්ල රැකලා ඒ ඔවුන් වෙනුවෙන් නැවත දායාද කිරීම. එම නිසා වනජීවි ඡායාරූප ශිල්පියෙක් හැටියට ඔබටත් මටත් ඒ වගකීමෙන් අත් මිදෙන්න බෑ. ඒ වගකීමට බැඳෙනවා. ඒකට සූදානම් වෙන්න. ඒකලම මම ඔබට ඉතාමත් ආදරෙන් කියනවා. ඉතාම නිහතමානී ගුණාංග තියෙන වනජීවි ඡායාරූප ශිල්පියෙක් වෙන්න. ඔබට අවංක වෙන්න. ඔබට දිගු ගමනක් යන්න පුළුවන් වේවි. එය අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් බව මම ඉතාමත් විශ්වාසයෙන් ඔබට කියනවා. ඒකලම අද මම ඔබට තව කාරණාවක් මතක් කරන්න ඕනේ. මේ දේවල් හොඳට ප්‍රගුණ කරා විතරක් නෙමෙයි. ඔබ වඩවාගත්ත ශිල්පීය ඥානෙ තවත් දෙනෙකුට දෙන්න. අහන ඕන කෙනෙකුට මේ කරුණු කියා දෙන්න. ඒ තුලින් ඔබට ඊ타ත්ම දිගු ගමනක් යන්න හැකි වේවි. මම හිතනවා වනජීවි ඡායාරූප ශිල්පියෙක් වෙන්න අවශ්‍ය කරන කාරණා ටික මම ඔබට පැහැදිලි කරා කියලා. එහෙනම් අදට මට සමුගන්න අවසරයි. යන්න කලින් මම ඔබෙන් ඉල්ලීමක් කරනවා. අර subscribe button එක ඔබලා notification button එකත් ඔබලා අපේ channel එක subscribe කරන්න. ඉදිරියට අපි ඔබ වෙත ගෙනෙන සියලු වීඩියෝ වල තතු ඔබට දැන ගැනීමට හැකි වේවි. බොහොම ස්තුතියි. මම ප්‍රසාද් හපුආරච්චි.